අපි අද මේ විඩියෙන් කතා කරන්නේ UI ඩිසයින්ස් වල තියෙන ප්‍රින්සිපල්ස් හා ඒවා කොහොමද අපේ ඩිසයින් වලට යොදා ගන්න කියලා. අපි යමු වීඩියෝට. Hi, මම කවින්ද වංශික. මම අද මේ විඩියෙන් කතා කරන්නේ ඔයාලට කලින් කිව්වා වගේ UI ඩිසයින්ස් වල තියෙන ප්‍රින්සිපල්ස් හා ඒවා කොහොමද අපේ ඩිසයින් වලට යොදා ගන්න කියලා. මේ ප්‍රින්සිපල්ස් යොදාගෙන අපිට ක්‍රියේටිව් හා eye catching user friendly design එකක් අපිට output එකට ගන්න පුළුවන්. ඔයා beginner කෙනෙක් වුණත්, ඔයා experience තියෙන කෙනෙක් වුණත්, ඔයාට මේ UI UX principles යොදාගෙන හොඳ output එකක් ගන්න පුළුවන්. මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. මම මේ වීඩියෝ එක අද කරුණු කීපයක් යද්ද කතා කරනවා. අංක 1 simplicity. simplicity කියන්නේ අපි design එකක් කරනකොට අපි ගොඩක්ම හිතන්න ඕනේ ඒකේ colors, ඒ වගේම fonts, ඒ වගේ ඒවා අපි තරමක් ඒ කියන්නේ සිම්පල් විදිහට සරලව හදන්න තමයි අපි ගොඩක්ම උත්සාහ කරන්න ඕනේ ඩිසයින් එකක් කරනකොට. ඒ කියන්නේ දකින්නකොට එක හරිම සිම්පල් විදිහට තිබ්බාම යූසර් කෙනෙක්ට වෙබ්සයිට් එකක් හොඳට රීච් එකක් ගන්න. දෙක typography. typography කියන්නේ වෙබ්සයිට් එකේ තියෙන fonts. fonts කියත්තාම ඒකේ තියෙන අකුරු, ඉලක්කම් ඒ ඔක්කොම අදාළ වෙනවා. එතකොට අපි සාමාන්‍ය වෙබ්සයිට් එකට යනකොට සිම්පල් කියන්නේ එක එක fonts දාලා ඉටලික් ෆොන්ස් දාලා එක ෆොන්ස් යස් කරලා හරියන්න. තොර එක පුළුවන්තන අපි ෆොන්ස් එකකට සීම කරන්න එක ෆොන්ට් ෆැමිලියකින් තමයි මුළු සයිට්ම ගහන්න ඕන්. එතු ඒවාගේ එතකොට සරලායි ඒවගේම නීට් ෆොන්් ගැන කතා ගන්නකොට තවදකත් දෙයක් තමයි දැන් යුස කෙනෙක් කෙනකොට යාගේ ඒජ්ජකත් බලපාන ඒජ්ජික බලමානෝ කියන්නේ දැන් ෆොන්ට් එකත් තෝරගන්නවට එක ෆොන්් සයිස් එතකොට ෆොන්ට් එක ඉටලික්ද බෝල්ඩ්ද ඒකත් අපි හිතන්න ඕනේ. එතකොට යූස කෙනෙක් කෙනකොට අපි කියමු වයසක කෙනෙක්කාව කියලා. එතකොට එයාටත් එක කියවගන්න පුළුවන් වෙන්න ඕනේ. කියන්නේ යූස එක්ස්පීරියන්ස් සයිඩ් එකෙන් තමයි ඒක සිද්ධ වෙන්නේ. ඉතින් ඔක්කොම ගත්තාම ටයිපෝග්‍රැෆි කියන්නේ මේන් ප්‍රින්සිපල් එක. අංක 3 තමයි ලිමිටඩ් කලර් ස්කීම් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ වෙබ්සයිට් එකක් ගත්තොත් මම මේ වෙබ්සයිට් එකක් තමයි උදාහරණ අරන් යන්නේ ඔයගලන්ට ප්‍රින්සිපල් ටික උදාහරණ දක්වන්න. ලිමිටඩ් කලර් ස්කීම් කියන්නේ සීමිත කලර්ස් ප්‍රමාණයක් තමයි අපි යොදා ගන්න ඕනි. ඒ කියන්නේ වෙබ්සයිට් එකේ අඩුම තරමේ කලර්ස් 3කින්වත් ලිමිට් කරන්න ඕනි. එතකොට නැත්තම් කලර්ෆුල් කියන්නේ මෙහෙමයි. දැන් ඔක ෆන්ක්ෂන්, ඒ කියන්නේ ෆන්ක්ෂන්ස්, බටන්ස්, ඒ කියන්නේ එක කලර්ස්. එහෙම හරියන්නේ නැහැ. එහෙම හරියන්නේ නැහැ කියන්නේ ඒක තමයි මේකේ ප්‍රින්සිපල් එක. හරිද? ඉතින් මේ ඒක නිසා ලිමිට් කලර් ස්කීම් එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි පේජ් එක ගොඩක් ලස්සනට ක්‍රියේටිව් විදිහට හදන්න පුළුවන්. අනිත් කාරණා තමයි විෂුවල් හයිරාකි. හයිරාකි කියන්නේ අපි දාන වෙබ්සයිට් එකට දාන කොලම්ස්, ඉමේජස් ඒ ඔක්කොම හරි පිළිවෙලක සාමාන්‍ය වෙබ්සයිට් එකක් ගලාගෙන යන. අනිත් කාරණේ තමයි ස්පේසින්. අපි සාමාන්‍යයෙන් ඉමේජ් එකයි ටෙක්ස්ට් එකයි බටන් එකයි අතර නියමිත ස්පේස් ප්‍රමාණයක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් එක ළඟට සමීපව තියන්නේ අපි සාමාන්‍යයෙන් පික්සල් 5-10ක වගේ කෙනෙක් අපි ඩිසයින් කරන විදිහනු මම කියව නිකන් උදාහරණ ඒ වගේ ස්පේසස් සමානව ස්පේසයක් තියෙනවා. ඒක ගැන හිතන එක තමයි ස්පේසින් කියන්නේ. හොඳට මතක තියාගන්න ඔය අනුව තමයි හොඳට සාමාන්‍ය ඔයිට වඩා තියෙන ප්‍රින්සිපල්ස් ඔයා Google search කරලා බලන්න. මම පල්ලෙහා ලින්ක්ස් දාන්නම් ඔයගලන්ට ඒ ගැන වැඩිදුර බලන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද figma install කරගෙන ඒ වගේම කොහොමද first step එක පටන් ගන්න කියලා. ඒක අපි tools අඳුරගමු. එහෙනම් බොහොම ස්තුතියි මාත් එක්ක මෙච්චරලා ඉඳියට. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. See you next time.